සියලුම දෙනාට සුබ දවසක්. ඉතින් අලුත් PCB එකත් එක්ක අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. මේක TDA 2050 2.1 subwoofer PCB එකක්. මම පෝස්ට් එකකුත් දැම්මා. මේකේ TDA 2050 single IC එකකින් තමයි බේස් පැත්ත ඩ්‍රයිව් කරන්නේ. මම මේක ඩිසයින් කරේ පොඩි subwoofer වලට TDA 2030 වගේ IC තියෙන පොඩි subwoofer වලට මට හම්බෙලා තියෙනවා TDA 2030 single IC එකකින් බේස් පැත්ත ඩ්‍රයිව් කරන IC 3ක් තියෙන පොඩි සබ්වූෆර්. ඉතින් කීපයක්ම හම්බුණා. ඒ වගේ කම්පොනන්ට් ටික දෙරලා ගිහිල්ලා බෝඩ් එකේ කොපර් ටික ඩැමේජ් වෙලා අන්න ඒ වගේ PCB තියෙන සබ්වූෆර් වලට රිප්ලේස් කරගන්න තමයි මම මේක ඩිසයින් කරේ. හැබැයි TDA 2030 PCB එකක් ගත්තොත් ඒකේ ගොඩක් වෙලාවට තියෙන්නේ සබ්වූෆර් වල 1 නැත්නම් 1.5 ඇම්පියර් තියෙන ට්‍රාන්ස්ෆෝමර්. හැබැයි TDA 2050 data sheet එකේම තියෙනවා 3 ඇම්පියර් වලින් උඩ ට්‍රාන්ස්ෆෝර්මර් එකක් පාවිච්චි කරන්න කියලා. ඉතින් මම නම් කියන්නේ 2 ඇම්පියර් වත් අන්තිම මේකට තියෙන්න ඕනේ මේ PCB එක හොඳට වැඩ කරන්න නම්. ඉතින් ඔයාලා TDA 2030 වගේ තිබ්බ සබ් එකකට මේක රිප්ලේස් කරනවා නම් ඊට වැඩිය හොඳයි ඇත්තටම TDA 2030ම තියෙන PCB එකක් ගන්න එක. මොකද මේකට 2 ඇම්පියර් වත් ට්‍රාන්ස්ෆෝර්මර් එකක් පාවිච්චි කරන්න ඕනේ. ඔයාලට හිතනවා නම් ඔයාලගේ සබ් එකේ සවුන්ඩ් අඩුයි කියලා මේ TDA 2050 single IC එකකින් බේස් පැත්ත ඩ්‍රයිව් කරන PCB එකකට වැඩිය හොඳයි TDA 2030 bridge amplifier එකකින් බේස් පැත්ත ඩ්‍රයිව් කරන PCB එකක් ගන්න තියෙනවා. දැන් මම TDA 2030 bridge amplifier එකක් තියෙන PCB එකක් ඩිසයින් කරලා තියෙන්නේ. මම ඒක තාම ටෙස්ට් කරලා නැහැ. ඒක ටෙස්ට් කරලා සාර්ථක වුණොත් මම මේ වීඩියෝ එක අරගෙන එන්නම්. හරි. ඉතින් මේ PCB එක ගත්තොත් මේකේ බේස් ෆිල්ටරින් පාත් එක වෙන්නේ මෙතන. එතකොට බේස් ඇම්ප්ලිෆයර් එක මෙන්න මේකෙන් තමයි ඩ්‍රයිව් කරන්නේ. මේ තමයි වොයිස් පැත්ත left right. එතකොට 2050 නිසා හොඳ අවුට්පුට් එකක් තියෙනවා වොයිස් එකේ. ඉතින් වොයිස් පැත්තට වෙනම ඉන්පුට් එකක් තියෙනවා, බේස් පැත්තට වෙනම ඉන්පුට් එකක් තියෙනවා. ඒ නිසා වොයිස් එක වෙනම අඩු කරන්න, බේස් එක වෙනම අඩු කරන්න පුළුවන්. සමහර කට්ටිය කැමතිනේ වොයිස් එක පොඩ්ඩක් අඩු කරලා බේස් එක වැඩිපුර තියාගෙන ඉන්න. ඒ නිසා මම වෙන වෙනම ඉන්පුට් දෙකක් වෙන වෙනම තියලා තියෙනවා. ඊළඟට අපි ගත්තොත් මේකේ කෙලින්ම වොලියුම් කන්ට්‍රෝල් එකක් ප්ලග් කරන්න මම මේකට බේස් අඩු කරන්න සෙට් කරේ නෑ. මෙතන ඉන්පුට් එක දෙන්න තැනින් හදා ගන්න පුළුවන් නිසා. හැබැයි මම හිතුවා එහෙම එකක් ඇඩ් කරොත් ලේසි කියලා මෙතෙන්ද වොලියුම් කන්ට්‍රෝල් එක ගහන්න. මෙතෙන්ද වොලියුම් කන්ට්‍රෝල් එක ඩිරෙක්ට්ම හයි කරන්න නෙමෙයි. මෙන්න මේ වගේ හෝල් එකක් තියන්න වොලියුම් කන්ට්‍රෝල් එක ගෙනල්ලා පාසන්න. වයර් තුනකින්. හරි ක්ලික් කරන්න හරි. ඉතින් මම ඩිසයින් එක පොඩ්ඩක් වෙනස් කරලා මෙතෙන්න වොලියුම් කන්ට්‍රෝල් එකකුත් සෙට් කරන්න පුළුවන් වෙන විදිහට ඩිසයින් කරලා තියෙනවා. ඉතින් ඒකේ ෆයිල් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. එතකොට ඕන කෙනෙක්ට පුළුවන් ඒක print කරලා ගන්න. හරි. ඉතින් මම රෙකමන්ඩ් නම් කරන්නේ TDA 2050ට යනවට වැඩිය හොඳයි TDA 2030 bridge amplifier එකක් තියෙන PCB එකකට යන එක. මොකද හොඳ බේස් එකක් තියෙනවනේ, බේස් අවුට්පුට් එකක් තියෙන නිසා. මොකද සබ් එකක් වුණාම බේස් අවුට්පුට් එක හොඳට නැත්නම් ඒ සබ් එකකින් ඇති වැඩක් නැහැ. ඉතින් මේ වගේ සිංගල් IC වලින් බේස් පැත්ත ඩ්‍රයිව් කරන PCB වල ලොකු බේස් අවුට්පුට් එකක් ගන්න බෑ. ඉතින් ඒ නිසා මම හිතන්නේ හොඳම දේ තමයි බේස් පැත්තට බ්‍රිජ් ඇම්ප්ලිෆයර් එකක් තියෙන PCB එකකට යන එක. ඉතින් මම මේ වීඩියෝ එක කරන්නේත් මම මේක ඩිසයින් කරපු නිසා මම රෙකමන්ඩ් කරනවා ඔයාලට බ්‍රිජ් ඇම්ප්ලිෆයර් එකක් තියෙන IC 4ක් තියෙන සබ්වූෆර් PCB වලට යන්න කියලා. හරි. ඉතින් මේකට 3 ඇම්පියර් නැත්නම් 2 ඇම්පියර් වගේ ට්‍රාන්ස්ෆෝමර් එකක් අනිවාර්යයෙන්ම පාවිච්චි කරන්න. මේක හොඳ වොයිස් අවුට්පුට් එකකුත් තියෙනවා. මේක ගත්තොත් ඉතින් පොඩි සබ්වූෆර් වලට තමයි හරියන්නේ. ලොකු සබ් වලට ගන්න බෑ. මොකද ලොකු බේස් අවුට්පුට් එකක් තනි IC එකකින් ගන්න බැරි නිසා. හරි. ඉතින් මේකේ මේ 680 2.2 වගේ මම වැලියු සටහන් කරලා තියෙනවා මේ රෙසිස්ටර් වල. එතකොට මේ නිකන් 680 2.2 කියලා තියෙන්නේ ඕම්. හරි. කිලෝ ඕම් නම් මම අනිවාර්යෙන් K කියලා පිටිපස්සෙන් සටහන් කරලා තියෙනවා. එතකොට මේ 680 ඕම් 2.2 ඕම් 22K 22K ඒක ඔයාලට තේරෙනවා. ඔයාලා ඉලෙක්ට්‍රොනික දන්න කට්ටියනේ මේ වැඩ කරන්නේ. ඒ නිසා නොදන්න කෙනෙක්ට උනත් මේ බෝඩ් එකේ තියෙන වැලියු ටික අරගෙන දාගෙන ගිහින් පාස් කරන්න විතරයි තියෙන්නේ. බය වෙන්න දෙයක් නැහැ. එතන මේ බේස් පැත්ත ගත්තොත් බේස් එකේ මෙන්න මේ 2.2 වෙනුවට 4.7 ඕම් රෙසිස්ටරයක් දාන්න.
එතකොට මේ 224 වෙනුවට 104 මයිල කැපැසිටි එකක් පාවිච්චි කරන්න. හැබැයි 2.2 ඕම් එකක් දැම්මත් කමන්නේ. හැබැයි 2.2 ඕම් එක දානවා නම් 224ම දාන්න. මෙතෙන් 4.7 ඕම් රෙසිස්ටරයක් දානවා නම් 104 මයිල කැපැසිටි එකක් දාන්න. හරි. ඊළඟට මෙතන R1 කියලා මම තියලා තියෙනවා. හේතුව තමයි වොලියුම් කන්ට්‍රෝල් එකක් මෙතන මම දාපු නැති නිසා. නොයිස් එකක් ආවොත් ඒක ග්‍රවුන්ඩ් කරන්න කියලා හිතාගෙන දැම්මේ. ඒකට 100k නැත්නම් 50k වගේ රෙසිස්ටර් එකක් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මම යට ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ඩයග්‍රෑම් එකේ නම් මේක මම අයින් කරලා මෙතෙන්ට වොලියුම් කන්ට්‍රෝල් එකක් දාලා තියෙන්නේ. ඒක නිසා මේක ඕන වෙන්නේ නැහැ. හරි. මේ වගේ කිසිම ප්‍රශ්නයක් නැහැ. බේස් ෆිල්ටර් එක හොඳට වැඩ කරනවා. කලින් වීඩියෝ එකේ මම පාවිච්චි කරලා තිබ්බෙත් මේ බේස් ෆිල්ටර් එකම තමයි. මේකේ 560 ඕම් රෙසිස්ටර් දෙකකින් තමයි 4558 IC එකට වෝල්ටේජ් එක ඉන්පුට් එන්නේ. එතකොට මේ හැම IC එකකටම ෆිල්ටර් විදිහට 2200 UF කැපැසිටර්ස් පාවිච්චි කරලා තියෙනවා. 104 මයිල කැපැසිටර් පාවිච්චි කරලා තියෙනවා. මෙතෙන්ට 4700 කැපැසිටර්ස් දෙකක් දාගන්න. මෙතෙන්ට මට වැරදිලා මම 4200 කියලා තමයි සටහන් කරලා තියෙන එක වැරදි. 4700 UF කැපැසිටර්ස් දෙකක් පාවිච්චි කරන්න. එතකොට හොඳට ස්මූත් වෙනවා. හරි. මෙතන තියෙනවා AUX in එකක්. AUX in එක කියලා කියන්නේ දැන් අපි USB kit එකක් ගත්තොත් මෙතන අපි 5 volt 70.5ක් දාලා තියෙනවා 5 volt output එකක් ගන්න ඔයාලගේ front එකට නැත්නම් USB kit එකකට set කරන්න ඕන නිසා. එතකොට මෙතනින් 5 volt output එක අරගෙන USB kit එකට input කරන්න පුළුවන්. එතකොට USB kit එකේ තියෙනවා AUX කියලා pin 3ක්. අන්න එතෙන්න මෙන්න මෙතන AUX එක in කරන්න. එතකොට තමයි මෙතනින් input එකක් දුන්නාම AUX input එකක් දුන්නාම ඔයාලා remote එකකින් AUX මාරු කරපුවාම AUX වලට වැටෙන්නේ. ඔයාලා මෙතනින් input එකක් දුන්නේ නැත්නම් එතෙන්ද AUX කියලා මාරු කරාට වැඩක් නැහැ. හරිද? ඊළඟට 5 volt මෙතන තියෙනවා. මෙතන CI UF සාමාන්‍යයෙන් 25V වගේ දාගන්න මේ ඔක්කොටම 35V වගේ පාවිච්චි කරන්න. 25V දැම්මත් ප්‍රශ්නයක් නැහැ මේවට. මේ කැපැසිටර්ස් වලට මොකද මේක 12න් වැඩ කරන හින්දා. ඩුවල් සප්ලයි 12.12 තියෙන්නේ. ඉතින් එක පැත්තකට 25V කැපැසිටර්ස් දැම්මත් කමක් නැහැ. 35V දාන්න තියනවා හොඳයි. හරිද? ඉතින් මම පාසන වීඩියෝ එකක් නම් කරන්නේ වීඩියෝ එක බොරුවට දික් වෙන හින්දා මම කලින් පාසපු PCB එකක් තියෙනවා. මේ තියෙන්නේ ඒක. මේක ගත්තොත් ඉඩකඩ ප්‍රශ්නයක් නැහැ. හොඳට කම්පනන් ටික ගානට තියෙනවා. කොහෙවත් ඉඩ අඩුපාඩු වෙලා නැහැ. එතකොට ඔයාලට මේක ඔයාලගේ සබ් එකේ පිටිපස්සේ තියෙනවනේ මේ වගේ ඉන්පුට් අවුට්පුට් තියෙන එක. එතකොට ඒකට කෙලිම මේක බස්සන්න පුළුවන්. බස්සලා මෙතන ඇණයක් හරගන්න තියෙන්නේ. මේ පැත්තෙන් ඔයාලට පුළුවන් නම් මොකක් හරි ලෑල්ලක් හරි මොකක් හරි එකක් පිටිපස්සට සෙට් කරගෙන ඇණයක් දාගන්න. එතකොට මේ PCB එක හොඳට සෙට් වෙලා තියෙනවා. ඊළඟට අනිවාර්යයෙන්ම හීට් සින්ක් එකක් පාවිච්චි කරන්න. මොකද මේක වැඩ කරනකොට TDI IC ටික රත් වෙනවා. ඒ හැටි ඉතින් ඒකට ටිකක් ලොකු හීට් සින්ක් එකක් පාවිච්චි කරන්න. ඊළඟට මෙතන මම මෙතනින් තමයි AUX in කරන්නේ. මෙතනින් AUX එක අරගෙන බේස් එකටයි වොයිස් එකටයි මම වොලියුම් කන්ට්‍රෝල් එකක් කරහා තමයි දීලා තියෙන්නේ. මට ටෙස්ට් කරගන්න ඕන නිසා. නැත්තම් මම කලින් වීඩියෝ එකේ මෙන්න මේ සර්කිට් එකට PCB එකට වොලියුම් කන්ට්‍රෝල් දෙකක් පාස් කරලා වෙන වෙනම වොයිස් එකයි වොලියුම් එකයි අඩු කරන විදිය පෙන්නුවා. ඉතින් මම මේ පාර මේක පාවිච්චි කරන්නේ කලින් හදපු PCB එක මම සබ් එකකට දැන් හයි කරලා තියෙනවා. හරි. ඉතින් මේක නම් මම මුකුත් විශේෂයක් කරලා නැහැ. කරලා තියෙන එකම දේ තමයි මෙතනින් AUX input එක අරගෙන ඒක ඩිරෙක්ට්ම බේස් එකට දීලා තියෙනවා. ඒ කියන්නේ වොලියුම් එකෙන් බේස් එක අඩු වැඩි කරන්න බෑ මෙතනදී. වොලියුම් එකෙන් අඩු වෙන්නේ වොයිස් එක විතරයි. එතකොට මේක පාවිච්චි කරලා තියෙන වොලියුම් කන්ට්‍රෝල් එකක් විතර නෙවෙයි වොයිස් කන්ට්‍රෝල් එකක් විදිහට. කියන්නේ left right දෙකේ වොලියුම් අඩු කරන්න විතරයි මේක මම හයි කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට ඕන නම් බේස් එකට වෙනම වොයිස් එකට වෙනම දාගන්න පුළුවන්. හැබැයි මම යට ඩිස්ක්‍රිප්ෂන් එකේ ඩයග්‍රෑම් එකක් දාලා තියන්න මේ PCB ෆයිල් එකක් දාලා තියන්නම්. ඒක නම් බේස් එක අඩු කරන්න වෙනම තියෙනවා. ඒ නිසා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. බේස් එක වෙනම අඩු කරගන්න පුළුවන් ලේසියෙන්ම. ඉතින් මම මේකේ ටෙස්ට් කරන වීඩියෝ එකක් කරලා පෙන්නන්නම්. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ බේස් අවුට්පුට් එක කොහොමද කියලා. එහෙනම් අපි සවුන්ඩ් ටෙස්ටින් එකෙන් හම්බෙමු.
හරි අපි සවුන්ඩ් ටෙස්ටින් එක බලමු කොහොමද කියලා. මේක නම් වොට් 120ක ස්පීකර් එකක් ඕම් 4ක සාමාන්‍යයෙන් TDA 2050 සිංගල් IC එකකට පුළුවන් වොට් 20ක් නැත්නම් වොට් 15ක ස්පීකර් එකක් ඩ්‍රයිව් කරන්න. ඒ නිසා මේ වගේ එකක් හයි කරන්න එපා. මට ඔයාලට පෙන්වන්න ඕන නිසා තමයි මම මේක ප්ලග් කරේ. මොකද මං ගාව වොට් 20ක වොට් 15ක ස්පීකර් එකක් නැති නිසා. හරි. ඉතින් මෙතන තියෙනවා සබ් දන කියලා. ඉතින් ඒකට තමයි ස්පීකර් එක සෙට් වෙලා තියෙන්නේ මේක. එතකොට මම ටිකක් මෙන්න මේකේ බේස් පැත්තට විතරක් හීට් සින්ක් එකක් දැම්ම. මට අනිත් දෙකටත් එක්ක හයි කරන විදිහක් තිබ්බේ නැහැ. කොහොම වුණත් මේකේ ලොකු ස්පීකර් එකක් පාවිච්චි කරලා තියෙන හින්දා බේස් පැත්තේ IC එක හීට් වෙනවා. ඒ නිසා මම ඒකට විතරක් දැනට එකක් හයි කරගත්තා. ඉතින් මෙතන තියෙනවා 3 ampere diode පාවිච්චි කරේ මම ඉන්පුට් එකක් දෙන්න. ට්‍රාන්ස්ෆෝමර් එක 12 volt 1.6 ampere ට්‍රාන්ස්ෆෝමර් එකක්. ඉතින් ට්‍රාන්ස්ෆෝමර් එකේ යටින් තමයි සෙට් කරලා තියෙන්නේ. ඊනකට මම වොලියුම් කන්ට්‍රෝල් එකක් සෙට් කරලා තියෙනවා. වොලියුම් කන්ට්‍රෝල් එක 51 වොලියුම් කන්ට්‍රෝල් එකක්. ඒක වොයිස් පැත්තට විතරයි මම සෙට් කරේ. මට වොයිස් පැත්ත අඩු කරගන්න ඕනේ. මොකද නිකන් හරි කොපිරයිට් ප්‍රශ්නයක් වෙන්න පුළුවන් නිසා. හරි. ඉතින් බේස් එක මම ෆුල් ඕපන් කරලා තියෙන්නේ. ෆුල් වැඩි කරලා තියෙන්නේ. මෙතන තියෙනවා කහ පාටින් තියෙන ස්පීකර් එකට අවුට්පුට් ගිහිල්ලා තියෙන එක. සුදුයි රතුයි වලට පේනවා ඇති. එතන තියෙන්නේ ඉන්පුට් කරලා තියෙන එක. හරි. මම දැන් ලැප්ටොප් එකකින් තමයි මේකට සවුන්ඩ් ඉන් එකක් දෙන්නේ. අපි බලමු මේකේ අවුට්පුට් එක කොහොමද කියලා. හරි අපි බලමු කොහොමද සවුන්ඩ් එක කියලා. වොයිස් එකත් වැඩි කරන්නම් මම ඉක්මනට අඩු කරන්නම් කොපිරයිට් ප්‍රශ්න නිසා. එතකොට ඔයාලට වොයිස් එකේ අවුට්පුට් එක කොහොමද කියලා බලන්න පුළුවන්. ඉතින් මේකේ හොඳ වොයිස් අවුට්පුට් එකකුත් ගන්න පුළුවන්. ඉතින් ඔයාලට ඇහෙන්නේ නැති හොඳ වොයිස් අවුට්පුට් එකක් ගන්න පුළුවන්. මොකද TDA 2050 පාවිච්චි කරලා තියෙන හින්දා left right වලට TDA 2030ට වැඩිය හොඳ වොයිස් අවුට්පුට් එකක් මේකේ ගන්න පුළුවන්. ඉතින් මම ආපහු සැරයක් බේස් අවුට්පුට් එක පෙන්නන්නම්. වොයිස් එක අඩු කරලා. හරි ඉතින් ඔහොම තමයි සවුන්ඩ් අවුට්පුට් එක තියෙන්නේ. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම මේක ඔයාලගේ පොඩි සබ් වූෆර්ස් වලට විතරක් පාවිච්චි කරන්න ඔයාලා පාවිච්චි කරනවා නම් TDA 2030 වගේ සිංගල් IC වලින් ඩ්‍රයිව් කරපු පොඩි සබ් වලට ඉතින් මම කලිනුත් කිව්වා මේ වගේ තනි IC එකකින් ඩ්‍රයිව් කරන බේස් පැඩ් ඩ්‍රයිව් කරන PCB එකකට වැඩිය TDA 2030 උනත් බ්‍රිජ් ඇම්ප්ලිෆයර් එකක් තියෙන PCB එකකට යන්න කියලා. මොකද ඒ වගේ මීට වැඩිය හොඳ බේස් අවුට්පුට් එකක් ගන්න පුළුවන්. ඉතින් මේ වගේ තනි IC වලින් ඩ්‍රයිව් කරන PCB එකක් ඔයාලා පාවිච්චි කරනවා නම් අනිවාර්යයෙන්ම වොට් 15ක් වොට් 20ක් වගේ පොඩි ස්පීකර් එකක් පාවිච්චි කරන්න. මොකද නැත්තම් IC එක ඕනට වැඩිය හීට් වෙලා බර්න් වෙලා යන්න පුළුවන් නිසා. හරි. ඉතින් මම TDA 2030 බ්‍රිජ් ඇම්ප්ලිෆයර් එකක් තියෙන PCB එකක් ඩිසයින් කරලා තියෙන්නේ. තාම මම ඒක ටෙස්ට් කරේ නැහැ. ඉතින් ඒක ටෙස්ට් කරලා ඒක සාර්ථක වුණොත් මම ඒකේ වීඩියෝ එක අරගෙන එන්නම්. ඉතින් ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්.